මේක හදන්න කියලා මම කිව්වා ඔයාලා ඒක තනියම හදන්න ඇති කියලා හිතනවා. ඒකේ හදන්න අමාරු කොටස් තිබුණා නම් අපි බලමු. මෙතන මේ කොටස නිකන් සිලින්ඩරයක්. සිලින්ඩරයක් කරගෙන තියලා තියෙන්නේ. පල්ලෙය කොටස බොහොම ලේසියෙන් ඇක්සලූට් කරලා අපිට හදා ගන්න පුළුවන් බොක්ස් එකක් ගත්තා නම් මේ කොටස මෙහෙම මෙතනින් ස්ලයිස් කරලා සෙග්මන්ට් එකක් අරගෙන ඉවරලා මෙතන සිලෙක්ට් කළා නම් කන්ට්‍රෝලර් බාගන් දෙකම අපිට මෙතනින් පස්සෙන් බ්‍රිජ් කළා නම් මේ දෙක එකතු කරන්න පුළුවන්. මේ පුටුවේ වක්‍රාකාර කොටස හදාගන්න අපිට ප්‍රමාණවත් තරමට ස්ලයිස් කරලා මේ වගේ සෙග්මන්ට් ප්‍රමාණයක් දාගෙන අපිට පුළුවන් මේවා වක්‍ර කරගෙන යන්න. මේ විදිහට රොටේට් කරන්න පුළුවන්. ඊට පස්සේ මූව් කරන්න පුළුවන්. මගේ රොටේට් කරලා මූව් කරලා මේකේ අපි ගොඩක් වෙලාවට බලන්න ඕනේ අර අපි හදන වෙනස්කම් එඩිට් කරන ඒවා ඒක පාටම වෙනස් වෙනද මේ වගේ කොහොම අනවශ්‍ය විදිහට නැමෙන්නේ නැතුව අර ක්‍රමානුකූලව රටාවට හැදිලා යන විදිහට නම ගන්න එක තමයි වැදගත්. සෙග්මන්ට් තියෙන විදිහට. ඒක තමයි විකෘතියක් නැතුව ඒක හැදෙන්නේ. සෙග්මන්ට් වාසිය ප්‍රමාණයට කපාගෙන එතනින් රොටේට් කරගෙන යන්න ඕනනම් වර්ටෙක්ස් පාවිච්චි කරන්න පුළුවන්. සිලෙක්ට් කරන්න පුළුවන් මේ වගේ. ඒකට කඩතුළු වෙන්නේ නැති වෙන්න පිළිවෙලට තියාගෙන යන්න තියෙනවා. ඊට පස්සේ මේ ඉහළ කොටස වහලේ කොටස හදාගන්න අපිට සිලින්ඩරයකින් කරගන්න පුළුවන්. මේ සාමාන්‍ය සිලින්ඩරයක් අරගෙන ඒක බොහොම පොඩ්ඩක් තිබුණා ඇති. හයිට් සෙග්මන්ට් ඕනේ නෑ. මේකේ මේ රවුමක් විදිහට නෙමෙයි මේක තියෙන උත්සාහකාර විදිහට. මේකේ සයිඩ්ස් ගන්න අලු කරගත්තා නම් අපිට අර හැඩය ගන්න පුළුවන්. මේ අපි පැති 8ක් ගත්තම පැති 8ක් ගත්තම මේක ඊට පස්සේ මෙතන තියෙනවා සෙග්මන්ට් කැප් සෙග්මන්ට් එකක් දැම්මම මේ විදිහට බෙදිලා එනවා සෙග්මන්ට්. තව ඕනෝට වැඩි කරගන්න එපා. ඒකට අපිට මේ හැඩ හදාගන්න හිමින් කරන්න පුළුවන්. නමුත් සරලව කරන්න අමාරුයි. ඒකින්ද අඩුම ගාණක් අපි මේ දෙකක් විදිහට මේ විදිහට ගත්තා. ඊට පස්සේ මම මේක පොලිගන් එක බවට පත් කරගෙන මෙන්න මේ මැද්ද තියෙන වර්ටෙක්ස් ටික තෝරගත්තා. මැද රවුන්ඩ් එකේ. ඒක මෙහෙම මූ කළා උඩට. අර වගේ. ඊට පස්සේ මැදේ වර්ටෙක්ස් එක විතරක් අරගෙන ඒක ඔය විදිහට උඩට මූ කළා. අරම සරලයි. ඊට පස්සේ මේක අයින් වෙලා මේ ඔබ්ජෙක්ට් එකම ආයෙ කොපියක් ගත්තා. shift එක බාගෙන. ඔය විදිහට. දැන් අපිට මේකේ මේ ෆ්‍රේම් ටික හදාගන්න මම ලැටිස් කියන එක යොදාගත්ත. ලැටිස් අපි කළා මතක ඇති. මේ සෙග්මන්ට් එකෙන් ඔබ්ජෙක්ට් එකක් හදාගන්න පුළුවන්. ඒකට මම කළේ මේකේ මේ දෙපැත්තම මට අවශ්‍ය නැහැ. එක සෙග්මන්ට් එකක් විතර තිබුණාම ඇති. ඒකින්ද මේ පේස් සිලෙක්ට් කරලා ඩිලීට් කළා. මේ යට තියෙන සේරුම් පේස් ටික ඩිලීට් කරලා දාන්න පුළුවන් අපිට. උඩ මොකුත් සිලෙක්ට් වෙලා නැහැ. ඩිලීට්.
වටේ ටිකක් කන්ට්‍රෝල් භාගයෙන් සිලෙක්ට් කරලා ඕල්ඩ් භාගයෙන් අනවශ්‍ය දේවල් සිලෙක්ට් කරලා තියෙනවා නම් අයින් කරන්න පුළුවන්. delete. ඊට පස්සේ මට මේක හැඩතල විතරක් තියෙනවා. ගණන් ගමුත් නෑ. සෙග්මන්ට් එක විතරයි මට මේක අවශ්‍ය කරන්නේ. මොඩි වැලිස්ට් එකේ lattice. lattice. මේ විදිහට දැම්මම මේ joints මෙතර ලොකුවට ඕනේ නැහැ. size 4ක් තිබ්බනම් ඇති. ඔය විදිහට හදාගත්තා නම් මේ frame එක හදාගන්න පුළුවන්. ඒක ඊට පස්සේ අරක තියෙන තැනටම move කරනවා. මේ වගේ. එහෙම හදාගන්න පුළුවන්. මේ තියෙන සාමාන්‍ය සිලින්ඩර් එකක් උඩට අරගෙන එච්චරයි. මේ විදිහට හදාගන්න පුළුවන් සරලව. උඩේ කොටස් වල හැඩතල වෙනස් කරගන්න අවශ්‍ය කරන සෙග්මන්ට් රුට්ෙන් දාගෙන කට් කරගෙන ස්ලයිස් කරගෙන අපිට මේ විදිහට හදාගන්න පුළුවන්. මෙතන ස්ලයිස් කරනකොට අපි මේ පොලිගන් අරගෙන සිලෙක්ට් කළා නම් සිලෙක්ට් කරගත්තා නම් මේ අවශ්‍ය කරන කොටස් විතරක් ස්ලයිස් කරන්න පුළුවන්. සාමාන්‍ය ස්ලයිස් කරනකොට සම්පූර්ණ ඒ දිගටම තියෙන දේවල් කැපීගෙන යනවා. ඒ හින්දා අපි මේ අවශ්‍ය කරන ඒවා විතරක් සිලෙක්ට් කරලා ඉවරලා ස්ලයිස් කරා නම් ක්වික් ස්ලයිස්. ඔය විදිහට. එතකොට ඒවා විතරයි ස්ලයිස් වෙන්නේ. මොකද අපිට ඒ අවශ්‍ය කරන හැඩතල ඒවා හදාගන්න පුළුවන් ඊට පස්සේ. ඒ විදිහට නම් ඔයාලා මේ සම්පූර්ණ මොඩල් එක හදාගන්න. එහෙනම් අපි අද පාඩම පටන් ගමු. සිලෙක්ෂන් කරන විදිය අපි බලලා තියෙනවා මේ වලින් කලිනුත් සාමාන්‍ය ප්‍රමාණයක්. නමුත් ඒක වැඩි දුරට අපි ඒ කියන්නේ මම මෙතනින් වෙන කැලලක් අඳ ගන්නවා. ඒකේ සෙග්මන්ට් ප්‍රමාණය ගොඩක් වැඩි කර ගන්නවා. අපි දාමු 30ක් 40ක් වගේ. යක් විතර දාගත්තා. මේක දැන් මම පොලිගන් එක බෝඩ් පත් කළා නම් මේ vertex වගේ ඒවා සිලෙක්ට් කරනකොට අපිට කොහොමද මේවා සිලෙක්ට් කරන්න පුළුවන්? වගේ සිලෙක්ෂන් ගන්න අපිට මේ විදිහට රබර් බාන්ඩයක් කොටුවක් විදිහට ඇඳලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන මේ අයිකන් එක ක්ලික් කරන් හිටියනම් අපිට විවිධාකාරයව රබා ගන්න පුළුවන්. අරවමක් විදිහට නැත්නම් අර ෆොටෝෂොප් වල වගේ අපි මේ කොටස් ක්ලික් කරගෙන මෙහෙම අවශ්‍ය දේවල් ගන්න ඒ වගේ යන්න පුළුවන්. මොකද එතකොට තියෙන ප්‍රධාන ගැටලුව තමයි මේ මැද්දේව ක්ලික් කරන්න පටන් ගන්නකොට හරි අමාරුයි. ඒක මේ එළිය ඉඳන් තමයි ගොඩක් වෙලාවට ක්ලික් කරන්න වෙන්නේ අපිට. ඊට පස්සේ අපිට තියෙනවා දැන් බ්‍රෂ් එකක්. ඒකෙන් මේක මම ඩ්‍රැග් කරගෙන අවශ්‍ය දේවල් සිලෙක්ට් කරගෙන යන්න පුළුවන්. ඔය විදිහට. එතකොට අපි මේ තෝරගන්න vertex ටික දෙලින්ම edit වෙන එක නෙවෙයි. කොහොම ඔය වගේ ඒකම කෙලින් වෙනවා. වෙන අනිත් ඒවට බලපෑමක් නැහැ. අනිත් vertex වලට කිසිම බලපෑමක් නැහැ. නිකම්ම මේ අපි සිලෙක්ට් කරපු ටික විතරක් edit වෙනවා. ඔය විදිහට. නමුත් අපිට බොහොම නිකන් ස්වභාවික හැඩතල වක්‍රාකාර හැඩතල හදා ගන්න ඕන වෙලාවට එහෙම වෙලා බෑ. අපිට මේකත් එක්කම නිකන් බොහොම අනිත් ඒවාට බලපාන විදිහට
වැඩ කරගන්න ඕන. වක්‍රාකාර හැඩතල ගන්නකොට අපිට ලේසි හැම වුණාම. එහෙනම් එකින් එක දැන් අර පුදු හදද්දිත් අපි වක්‍රාකාර හැඩ ගන්නකොට එකින් එක කොටස් ටික වක්‍ර කරලා ගත්තා. එහෙට මෙහෙට ඇදගෙන. එහෙම නැතුව කරන්න ක්‍රමයක් තියෙනවා. මොම ලේසි. මෙතන මේ polygon edit වල තියෙන option ටික බලුවා නම් එතන එක තැනක තියෙනවා soft selection කියලා එකක්. soft selection. මේක දිග අරගෙන මෙහෙම use soft selection කළා නම් මේක නේ බලනවා. එතකොට මෙන්න මේ chart එකක් තියෙනවා. මම විස්තර දෙනවා. එතකොට දැන් අපි මේක එකම එකක් select කරගමු. මම එක vertex එකයි මෙතන select කළේ. නමුත් මෙහෙම පාට වෙලා තියෙනවා වටේට තියෙන ඒවත්. ඒ පාට වෙන්නේ මෙන්න මේ තියෙන මෙතන තියෙන parameters අනුව. මේවා අපිට මෙතනින් වෙනස් කරන්න පුළුවන්. ටික spacing කියන්නේ. කොහොම අඩු වැඩි කරන්න පුළුවන්. ඊට පස්සේ pinch කියලා එකක් තියෙනවා. ඒක අඩු වැඩි කරන්න පුළුවන්. මෙතන බැලුවා නම් මේ තියෙන graph එක වෙනස් වෙනවා. මේ අපි දෙන දත්තයන් අනුව. මොනවද? අපි මේක මූව් කරලා බලුවා නම් හොඳටම තේරෙනවා. මේක මේ ඉස්සෙල්ලා එන්නේ මේකේ හැඩය අනුව. එතකොට මෙන්න මේ වගේ හැඩයක් හදාගන්න. එතකොට මෙතනින් ගත්තා නම් ඒ හැඩයට තමයි එන්නේ. අන්නේ විදිහ අපිට එන බොහොම soft හැඩයක්, බොහොම ස්මූත් හැඩයක් හදාගන්න පුළුවන්. කඳු වගේ හදාගන්න මේක ගොඩාක් පාවිච්චි වෙනවා. මේ වගේ බොහොම සරලව හදාගන්න පුළුවන්. vertex දෙක තුනක් එහෙට මෙහෙට කළාම landscape එකම හදාගන්න පුළුවන්. මේකලා මෙතනින් ඔහොම කැමරාවක් යවන හොඳට මැටීරියල් එහෙම දාලා ඇත්ත කඳු විදිහටම ගන්න පුළුවන් මේ වගේ. දැන් මේ යොදාගෙන අපි මොඩල් එකක් කරමු. මම දැන් සිලින්ඩර් එකක් ගන්නවා. සිලින්ඩර් එකේ height එක මම වැඩි කරගත්තා. height එක වැඩි කරලා මේ වගේ මේක polygon එකක් කරලා මේ පැත්තට යනවා. යනවා. vertex select කරගත්තා මේ වගේ. soft selection පාවිච්චි කළා නම් අපිට පුළුවන් ලේසියෙන් මේක මේ වගේ බොහොම ස්වභාවික හැඩතල හදාගන්න. soft selection තව වැඩි කරනවා. ගොඩක් ඈතට බලපාන්න. විදිහට Right.